මොකද බං? ස්ටාර්ට් වෙන්නේ නෑනේ බං ආයේ. අයියෝ අයියෝ බැහැපන් ඉතින් බැහැපන්. උඹ මේ ගෑණි වගේ ඔක උඩ නැගගෙන ඉඳලා හරි නෑ. වෙනවා බං. අලු කරපන්. මාත් ඉතින් එයා කියන්නේ ගෑණියෙක් වුණත් වාහනයක් වුණත් වෙලාවට සර්විස් කරන්න ඕනේ කියලා බං. බලපන් ෂිට් දවසම ඉවරයි බං. ඕක තව කියවන්න එපා ඕයි. බලපන් කියව පාගන්න එපා බං ඉතින්. හරි හරි බං. සෝරි. ඔක මේක කියන්න එපා කියන්න එපා. කියන්න 2000 විතර දැන් මේකට කියලා වෙනවනේ ඉතින් බලහන් දැන් ඔබ 2000 2000. බං දෙන්න. හරි. ටක් කෙනෙක් සතියක් දෙයක් කියයි. ඔබ දෙන්න. දැන් ඔබ අල්ලගෙන ඉන්නවා ඉතින් හරියට තල්ලු කරපන්. යවන්කෝ. දැන් දවසම ඉවරයිනේ මචං. That's how life මචං. ජීවිතේ ඔහොම තමයි. ප්‍රශ්න වෙනවා නැති වෙනවා. බයික් එක ලෙඩ වෙනවා නේ. ඔයයි කියලා වැඩක් නෑ ගමනක් යන්න ගියාම හැමදාම ඔහොමයි ලෙඩ වෙනවා බයික් එක. අද උදේ පාන්දර දවසම ඉවරයි. බයික් එක නම් 2000ක්වත් යයි නේ බං. ආ ටොස් එක නම් ඉස්සරේ. ඔය 2000ක්වත් යන සීන් එකක් තියෙන්නේ. රුපියල් 2000 මොකද්ද මල්ලි? අර කාර් එකට ඒත් වෙලා ඒක ඉන්නව නේද? වන් උඩ 1 මිලියන් කියලා වෙලා ඉන්නේ ආටිස්ට් දෙන්නෙක් පොල්ල තියලා. ඒ කියන්නේ අයියා ෆිල්ම් ඩිරෙක්ටර් කෙනෙක් හරි කවුරු හරිද? ඔව් මල්ලි ෆිල්ම්ස් ටිකක් නම් කරලා තියෙනවා. සිරාවටම. උඹට ඉතින් ෆිල්ම් ඩිරෙක්ටර් වෙන්න බෑ. මල්ලි කැමති නැද්ද රඟපාන්න? අපි රඟපාන්න ආසයි. ආසයි රඟපාන්න. රඟපාමු එහෙනම්.